Sravasti. Sravasti, the capital of Kosala, was one of the wealthiest cities in northern India. While in Rajagaha, the wealthy businessman Anathapindika met Buddha and invited him to come to Sravasti. He accepted his invitation. Anathapindika returned to Sravasti and bought the pleasure garden of Prince Jeta. He built a large monastery on it and gave the name Jetavana at the request of the prince. This park became the Buddha's favourite resort, and he spent every rainy season of the last 20 years of his life, except the last, which was spent in Vesali. Anathapindika's mansion. What we are seeing here is the remains of the mansion of Anathapindika, who got the name for helping the poor. Walk up the steps to see the structure at close distance. The underground chambers seen here was the location where his wealth in gold coins were stored. The thick wall, a feature to prevent the heat during the hot months, is common to all the buildings seen. Sravasti nagare sabbang attiti Sravasti sielu den sampurnu nagare Sravasti rajuma pathe najit kos bada mahat kos raju wedin kala didigiruwa kiyanne ganda kutiye ඒ කොසුල්වරන් රාජධානියේ මහා ධනවතෙක් තමයි සුදත් පසු කාලීන අනාථයන්ට දුප්පතුන්ට ඔය දන්සල් පැවැත්වුන නිසා අනාථ පිණ්ඩික හැමදාම 500ක් දෙනා වහන්සේට දන් පූජා කරනවා හැමදාම අනාථ පිණ්ඩික රජගහනුවර මේ ව්‍යාපාරිකයන් එළින්දේ ඊ දවස් තමයි බුදුහාමුදුරුවෝ හම්බුනේ එයාලා බුදුහාමුදුරන්ට ආරාධනා කරනවා සාවත්ති දියාම් වැඩි ඉන්න කුසල රජුරන්ගේ පුතේගේ වියන තමයි ජේතක වෙන පුරා රංගතුල් අරගෙන බුදුහාමුදුරන් භූමිය අරගෙන පන්සලක් හදලා පූජා කරලා බික්කු සංඝරත්නය දෙන්න කියලා ඒක තමයි ජේතක මේ අනාථ මේක නෝ රංග තමයි උඩින් ගිහලා බලන්න පුළුවන් Angulimala Chaitya. In the foreground is Angulimala Chaitya, built after he was cremated. Only the brickworks of the base remain. Ongoing excavation and renovations could be seen. These are recent excavations revealing cremation stupas of other most revered arahants who lived in Jetavana. Further away are 8 small stupas built after cremation of arahant monks. ජේත කිව්වා රංගත් වල විතර මම විකුණන්නේ නැහැ කියලා. කියන්නේ කවුරුත් ගන්න නැති. ලෝකේ කවුරුත් මහ පොළොවේ රංගත් වල ගන්න නැහැ. ඒක කිව්වා රංගත් වල විතර මගේ විකුණන්නේ නැහැ කියලා. නමුත් අනාථකින් දිනවා සංසාරේ පෙරුම් පුරාගෙන. බුදු කෙනෙක්ගේ ප්‍රධාන දායකයා වෙන්නේ. ඒ නිසා තමයි ඕකට හිතන මගේ කවුරුත් තියෙන සංකාසිය තියෙන්නේ. ඒතල ජේතර කියන හොඳයි ජේත රංගත් වල ගන්න කියලා.
ඊළ සේවකයන් කියන ගබඩා අරලා මේ සියලුම කන් ඊළ ජේතිගුනේ දාන කට්ටිය. තා කට්ටිය කියන කාසීට කාසිය කියන අතුරා. සිරුතුමාණන් අතුන් අතර කිසි විටකත් මුසිතු දෙයක් ආරංචි වල ජේතාව ආවම අනාථ පිළික පෙන්වනවා. මේ ඔක්කොම නම් අතුරා සානයි හටිගත්තා. මේ ටිකට සංගෙන්න කරත් යවන්නේ සූදානම්. ජේත කියනවා මේ තරම් සංගතනෝ ඒ ටික නිකන් දෙන්න. ඒ ටිකේ පන්තිලුත් අත දෙන්න. ඒ වෙනුවට මගේ නම කියන්නේ. ජේතගේ වනේ ආරාමයේ ජේතවනාරාමයේ නමින් දත්වහරි පවතින ඒ නිසා. සංගතුලා වෙන බුදුහාමුදුරන්ට වැඩින් සමුල්ලියෙන් මහල් හතකට දර්ශනීය ගන්ධ ධර්ම දේශනා කරන්න විශාල ධර්ම ශාලාවක්. වගේම 500ක් දෙනා වහන්සේ රජගහනුවරින් වඩිනවනේ බුදුහාමුදුරුවෝ 500ක් දෙනා වහන්සේට වැඩි ඉන්න කුටි ලිං කොකුණු ආදී සියල්ල හදලා නිම කරනවා. සල මාසයේ පස්වතුරදා බුදුහාමුදුරුවෝ ශාවකයෙට 500ක් දෙනා වහන්සේ වැඩි යාම ජේතවනාරාමයේ දැන් ලස්සන කතා බුදුහාමුදුරන්ට කියන දැන් ඔන්න බුදුහාමුදුරන්ට සුදුසු විදිහට මට හිතන විදිහට පංකල හැදුවා දැන් බුදුහාමුදුරුවෝ වැඩි ඉන්නේ. ඒකට බුදුහාමුදුරුවෝ කියනවා සිතුමනි මේ පුජ්‍යලික දෙන නෙවෙයි සංඝයාට දෙන්න. එන්න කියලා වික්ඛු සංඝස්ස දෙන්න කියලා බුදුහාරගේ අතට පැන්වක් කළා පූජා කළා. ඒක තමයි පොදු දීවනාවේ තියෙන වටිනාකම බුදුහාමුදුරුවෝ දේශනා ඊටගෙම කියනවා කරුත් කියන ස්ථානයේ හොයාගත්ත මහා ගල් කැටේ මේ ඔය මංගු කතාව එහෙම කියන්න කරලා තියෙනවා. දැන් බුදුහාමුදුරුවෝ 19 වසරක් මෙහි වැඩි. වස්තාන කාලේ 19. ඒ වස්තාන කාල 19 තුලදී දේශනා කළ දේ තමයි ජාතක කතා 550න් 550 ජාතක 400 ධම්මපදයේ ගාථා 400 පිටුනේ 247 සූත්‍ර පිටකෙන් 175 තරම් සූත්‍ර විනය පිටකෙන් 180ක් විනය පනවල තියෙන්නේ මේ ජේතවන. කොට දැන් මේ ඉතුරු වෙච්ච දේවල් දැන් මේ බුද්ධසාමයේ ජේතවනාරාමේ ලස්සනට ලැබුණා. මේක පාලියෙන් කියන්නේ දිව්‍ය සුරම්‍ය විහාරය. දිව්‍ය ලෝකයේ හා සමාන පන්සල. සිංහලට නෝ දෙවුරම් විහෙර කියලා. දෙවුරම් විහෙරේ බුදුහිමි වැඩ සිටි සමය කියලා සිංහ කියන්නේ. කොට මේ 12 වෙනි සියවස් ක්‍රිස්තු වර්ෂ 1200 දක්වා නිර්මලව පැවතුණා. ක්‍රිස්තු වර්ෂ 1200 දී මොගල් කාර්ය විනාශ වුණා. 1783 කනින්ග්හැම් කියන එංගලන්ත ජාතික කනින්ග්හැම් කියන පුරාවිද්‍යාඥයා තමයි පළවෙනි වට කැණීම් කරලා. ඊට පස්සේ දැන් ඉන්දියානු මධ්‍යම ආණ්ඩුව තමයි මේ ප්‍රාන්තාංගයේ මධ්‍යම ආණ්ඩුව තමයි නඩත්තු කරන්නේ. Rahula Temple. This is the site of Bhikkhu Rahula's temple. You will recall that Rahula was Prince Siddhartha's son, who was ordained by the Buddha when he went and asked for his inheritance. It is said that every day he threw a handful of sand into the air and hoped that he would be able to ask so many questions from Buddha on Dharma and get answers. He passed away in his 40s and attained nirvana in a heavenly realm. Bodhiwanatissa Temple. This is the kuti where the Buddha attended on a sick monk. Bodhiwanatissa, explaining the value of helping the sick and infirm. යෝගිලානං උපට්ඨේ සෝ මං උපට්ඨේ යමෙක් ගිලුන්ට පත්තාන කරන්නේ දේ මට කරන උපස්ථානයි කියලා දේශනා. ඔව්. මේ මලගමේ තමයි. ධම්පදේ ගාථා තියෙන අචිරං වතයං කායෝ පටවින් අදිසෙස්. සුද්ධෝ අපේත විඥානෝ විදත්තං කලිකර. දුහාම්රේදා බුද්ධත්තිසාන් මේ ශරීරයේ දිනාගියේ දරකඩකටත් වඩා වැඩක් නැහැ කියන්නේ. දරකඩන්නම් මේ ගින්නට දා කෑම උයා ගන්න ගිනි තපින්නාදී ප්‍රයෝජන ගන්න පුළුවන් මේ මිනිස් ශරීරයෙන් එහෙමවත් කිසි වැඩක් නැහැ කියලා. Arahat Sivali Temple. On the opposite side is the kuti in which Arahant Sivali lived. මේ තියෙන්නේ සීවලි මහරහතන් වහන්සේ වෙන කුටිය. සීවලි. අත්තරාබින් අග්ගයි සීවලි. මතනම ඕන තරකදී උන්වහන්සේට සිව්පසේ ලැබුණේ නිකන් නෙමෙයි. මේක හොඳට අවබෝධ කරගන්න. ක්‍රියාවයි විපාකය. පදුමුත්තර බුදුහාමුදුරන්ගේ ශාසනයේදී මේ අත්තිලාබින් අග්ගයි තනතුරපත් කරනවා දැකලා ආරම්භ කළා. තවත් 7ක් දන් දීලා බුදුහාමුදුරන්ට එදා තමයි
ප්‍රාර්ථනාවකින් බුදුහාමුදුරනේ කියන්නේ. සත්පුරුෂයාණනි ඔබගේ ප්‍රාර්ථනාව ඉෂ්ට වේවා කියලා බුදුහාමුදුර ආශිර්වාද කරනවා. Jetavana Pond. We are looking at the Jetavana Pond. It was in existence from the time of the Buddha, but discovered between 1987 and 1989 by Indian and Japanese archaeologists. The water is 6 feet deep and the bottom is constructed like a basin, so that during dry weather one could bathe from the water remaining in the basin. The monk says we find a different style of ponds constructed in Anuradhapura, Sri Lanka. මොන කාල සීමාව වගේ මේක හදලා තියෙන ජේතවන පොකුණ ගන්න. ඒ බුද්ධ කාලේ නේද? මේ වස්සාන කාලේ කියන්නේ වහින කාලේ. ඒක ඒ වස්සානේ වැස්සේ නැහැ. මේ වරමුතු තියෙන කතාව. බුදුහාඳුර වික්ෂුන් වහන්සේට කිව්වා අන්දනත් ඇඳගෙන එන්න කියලා. ඒකට වික්ෂුන් වහන්සේලා ඔක්කොම ආවට පස්සේ කිව්වා දැන් අදිෂ්ඨාන කරා. වහින්න කියලා. ඒකට සීල දනා වහන්සේ සමාපatti සම්බන්ධලා වහින්න කියලා මේ අදිෂ්ඨාන කරා. වැහලා පොකුණ පිරුණාට උන්වහන්සේලාට ආන් පිරෙන්න තරමට ඒ තරම පදවැස්සක් වැහලා දුන්නා කියලා. Dham Saba Mandapa. We are looking at the remains of a temple with foundations which housed a preaching hall and audience halls for monks and laymen. The Buddha sat on the pedestal seen here and delivered most of the sermons found in the Sutra and Vinaya Pitakas. Many Jataka stories and verses from the Dhammapada were recited here. Patachara, gone mad after the loss of her dear ones, ran to the presence of the Buddha at this place. Later she became a nun. Kinchi Manavika came and accused the Buddha by appearing as a pregnant woman. However, it was revealed to be an artifact and she was ashamed in the presence of the king, courtiers and the public. It was here that Kisagotami brought a dead child and pleaded the Buddha to bring him back to life. බුදුහාමුදුරු බණ කියන්න ආසනේ පනවලා තිබුණා. එතන සිහි වෙන්න චෛත්‍යයක් හදලා. ඒකට ස්වාමීන් වහන්සේලාට වැඩි ඉන්න කාමරාවක් තියෙනවා. ඒකට බුදුහාමුදුරු බණ කියන කාලේ මේ විශාල ශාලාව. ඉතින් මේ ශාලාව මදි වෙලත් මොන දවස් තියෙන වාර්තාවක්. ඒක සාර්ථක බමුණාගේ කතාව කියවම ගන්න පුළුවන්. සා පොසොල් රජුරෝ බණ අහන්න එනකොට වරක් වෙලාවේ එනකොට දන්සභා මණ්ඩපේ පිරේ එළියෙන් මිනිස්සු. ඉතින් මිනිස්සුනේ අමුතුම දැන ඉඳලා රජුරෝ ඉඳලා බණ ඉවර වුණාම අර රාජකීය සාධුනාදී අතට හැර මෙතුමා ආදන රජුරෝ පහුවෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවලින් වාර්තා වෙනවා මේ දන්සභා මණ්ඩපේ ඊටමදි වෙන්න මිනිස්සු බණ අහන්න වෙලා තියෙනවා. ඉතින් පටාචාරාව නිර්වතින් ආවේ මේ දන්සභා. අර අපි ගියේ නගරයේ ඉඳපු ධනවත් පවුලක තරුණයා ඒ ගෙදර වැඩ කරපු තරුණයත් එක්ක ගිහිල්ලා ගඟේ හාගුඩේ දෙවෙනි දරුවා ලැබෙන්න ඉන්නකොට අම්මා තාත්තා බලන්න එනවා. අතර මගදී දෙවෙනි දරුවා ලැබෙන්න යනවා. ස්වාම පුරුෂයා අතුරුක් කළා අවර්ණ කරනද සර්පෙක් කාලා මැරෙනවා. ස්වාම පුරුෂයා මලා දරුවා ලැබෙනවා. දැන් ලේ කැටි දරුවායි ලොකු දරුවායි වයසක අවුරුද්දයි අරන් එනවා ගඟ උතුරනවා දෙන්න මරන් ඉගෙන වෙන්න බෑ. ලොකු පුතා එගොඩින් ඉන්න කියලා එදා ලැබුණු දරුවා මෙගොඩ තියලා ලොකු පුතා එක්කන් එන්න ගඟ මැද හරිය යනකොට අර ලේ කැටියා උකුස් එක්ක අරගෙන යනවා අහස. අහස දිහා බලාගෙන අප්පුඩි ගහලා කෑ ගහනකොට ලොකු පුතාට පේන්නේ කතා කරන අප්පුඩි ගහලා කතා කරනවා ගඟට පයි. දැන් ගඟ මැද ඉන්න පටාචාරාන්ට පේන ලොකු පුතා ජලයේ පාවී යනවා. ලේ කැටි දරුවා උකුස් එක්ක අරගෙන යනවා. පැය කිහිපෙක පෙර ආදරණීය ස්වාමිපුරුෂයා මිය යනවා දැක්ක. දැන් අම්මා තාත්තා නගරයට එනවා. එන විට අම්මයි තාත්තයි සහෝදරයයි තුන්දෙනාම ගේ කඩා වැටිලා මිය ගිහිල්ලා දාහනේ කරනවා පෙන්නනවා. දැන් සියලු දේ නැති වුණා. දැන් අසරණ වුණා.
ඉතින් නගරයේ ඇවිදමින් ඉන්න කලක් පිස්සු වැටෙනවා. පිස්සුවෙන් දැන් නිර්වතින් අර උතුරු ගේට්ටුව තියෙන්නේ ජේතවනාරාමේ. උතුරු ගේට්ටුවෙන් ඇතුල් වෙලා 15ක දවසේ යනවා. යනකොට විශාල දෙනක ඉන්න දැකලා පිස්සුවෙම ආවා. එතෙන්ට එනකොට පිරිස ඇතුළට යන්න දෙන්නේ නැහැ. බුදුහාමුදුරුවෝ දැක්කා. දැකලා කියනවා එන්න අරින්න කියලා. දැන් බුදුහාමුදුරන්ගේ ළඟටම පිස්සුවෙන් ගියා. බුදුහාමුදුරුවෝ මහා කරුණාවෙන් නැගණියනි සීයලවා ගන්න. බීවිසියෙන්. ලැජ්ජාවෙන් මේ පැත්ත බලනකොට සිල් අරගෙන ඉන්න කාන්තාවක් උතුරු සළුවත් වෙනවා. ඒක ඇඳගෙන බණහලා අරහන්ත මාර්ග ඵලයට පත් වෙනවා. විනයදර භික්ෂුණීන් අතරින් අගතනතුරු ලැබුවේද පටාට්ටා. ඊළඟට කිංචමානිකා ධර්මිකයක් බඳගෙන ආවේ මෙතන. ඒන්නේ එක සංවිධානයක් තමයි ඔය කිංචමානිකා. ඇයට දුන්නු කිව්වා ඔබට මේ තරම් සල්ලි දෙනවා මේ වැඩේ කරන්න පුළුවන්ද කියලා සැලැස්ම දුන්නා. ඇයට තියෙන්නේ ජනතාව බණහන් එනකොට වේලාසනින් ඇවිල්ලා ඉඳලා ජනතාව අතරින් පිට වෙලා යනවා. කවුරුත් අහුව කොහෙද ගියේ? මං ගියා බුදුහාමුදුරුවෝ වන්දනා කරලා එන්නේ. ඒ හවස. ඊළඟට හවස ආපු ජනතාව රැය වෙනකොට ගෙවල් දොරවල් බලා යනකොට එළියේ ඉඳලා මේ ගෑනු කෙනා එනවා. මේ කොහෙද මේ රාත්‍රිය? මං යන බුදුහාමුදුරුවෝ වන්දනා කරලා එන්නේ. මෙහෙම යමින් එමින් ඉඳපු කිංචමානිකා කලක් වොන්න ජනතාවට දකින්න ලැබුණේ නැහැ. 15ක දවස්. වෙනක පිරීලා ඉතිරිලා බණහන් නැගිලා. දැන් මේ ගෑනු කෙනා ගර්භණී මවක් විදියට තේරවාද විදියට නම් දර කැලටිකින් යනවා මේ මහායාන විදියට කොට්ටයක් බැඳගෙන ආවා. කොහොම හරි වොන්න ගර්භණී මවක් විදියට ආවා. ඇවිදිලා දැන් බුදුහාමුදුරුවෝ බණ දේශනා කරන අවස්ථාවේ රජයමුතුරුවාද හිරු දෙනා ඉන්න පිට. දැන් මේ කියලාගෙන ඔබ මේ රජයමුතුරුවාදී එකතු කරගෙන බොරු කියමින්. ඔබ නිසා මගේ කුසේ දැන් දරුවෙක් ඉන්නවා. දරුවනාවන් බේසන් අන්දන්න ඇඳුම් බෙහෙත් ආදී සූදානම්. ඔබට බැරි නම් මේ විසාකාව ඉන්න පවරන්න කරා. මේ අනාථපිණ්ඩික සිටුමා ඉන්න පවරන්න කරා. බුදුරජාණන් වහන්සේ සාදි ගුණේ මුසල්ලෙන සිටින් සිට නැගණියනි එහෙම දෙයක් සිදුවලා තියෙනවා නම් දන්නේ ඔබයි මා. එහෙම කියනවටලු සක්‍රය මීයක් වෙලා ඉවිලා කොරනවා. උදර්බඩ ගන්න දර කැලටි. මේ මෙහෙම දඟලනකොට මේ වැටුණා ඉතින් බණහමින් ඉඳපු ජනතාව කෝපයටපත් වෙලානේ බලන්නේ. බලනකොට දැන් කිංජමානිකාට අනිවාර්යයි කුසල රජුරෝ ඉන්නෝ අද වගේ උසාවි පෙරක දෝරුව නැහැ. ඉස ගහලා දාන්නේ මොකද මරණ බයටපත් වෙනවා. ඊළඟට මේ ජෛනයන්ගේ සත පහක්ව ලැබෙන්නේ නැහැනේ. වැඩි ආර්ථික අයත් නැහැ. මොන බලන්න. ජීවත් වීමේ අයත් නැහැ. ආර්ථික අයත්. ඉතින් සමාජ ජීවිතේ මේ ගෑනු කෙනාට කිසි තැනක යන්න බෑ. දකින්න අය මේ ගෑනු කෙනාට දැන් යන සමාජය අය නැත්තම් අපාය තමයි. ඔව්. ඉතින් කිංජමානිකා මේ පාදී කියලා ශ්‍රී ලංකාරාම පිටපැත්තේ වැවක් තියෙන. වැවට පැනලා තමයි කිංජමානිකා දිවිනහගෙන. ඊට ඔන්න ඔය වගේ දහසක් සිදුවීම් මෙතන වුණා. මම ඔබට කිව්වේ ජාතක කතා 400ක් දේශනා කරා. පොඩ්ඩක් නෙවෙයි. සූත්‍ර පිටකෙන් 75ක් තරම් සූත්‍ර, විනය පිටකෙන් 80ක් විනය පනවන. ධම්මපදයේ ගාථා 423න් 247ක් දේශනා කළේ මේ ඉතින් අපිට හැමදාම පිරිත් ආනවා නම් ඒවා මේ සුතන් ඒකන් සමයන් භගවා සාවත්‍යයන් විහෙරති ජේතවනේ අනාථපිණ්ඩිකස්සාරාමේ අසුවං කරා කියන සූත්‍රය. ඒකට ජාතක කතා කියන්නේ යටගී දාස බ්‍රහ්මදත්ත නම් රජුරු කෙනෙක් රාජ්‍ය කරන කාලේ කියනවා. මතක් වෙන විදිහට දේශනා කළා කියලා. Gandakuti. This is where the Buddha lived in Jetavana. It is supposed to have been a structure made of sandalwood. After Buddha's parinibbana, the kuti was burned down accidentally as a result of a burning wick carried away by a rat. Later it was rebuilt as a 2-story structure. බුදුහාමුදුරු කොතනද වැඩ හිටියේ ඒ කුටියට කියන්නේ ගන්ධ කුටිය කියලා. දැන් මූල ගන්ධ කුටිය කියන්නේ බරණැස ඉසිපතනේ පළවෙනි වස්සසා වැඩ හිටිය කුටියට කියන නම. ජේතවනාරාමේ ගන්ධ කුටිය මේක හැදුවේ මහල් 7කට සම්මුලියෙන්. දැන් බුදුහාමුදුරු පින්නවම් පෑට පස්සේ නොයෙක් දෙනා පහන් පත්තු කළා. එතෙන් පහනක තිරයක් පහන් පත්තු කළේ අබතෙල් වලින්නේ. අබතෙල් කනෝ මීයෝ. අදත් එහෙමයි. ඉතින් මේ අබතෙල් මීයෝ කනෝ මෙහියෝ අර පහන් තිරයක් ඇදගෙන ගියාම අර ඒකල තිබුණු දර්ශනීය තිරවට ගිනියවිලා දෙවි ගියා. ඒ බොහොම ඈතක. ඒ කියන්නේ ගුප්ත රාජ්‍ය කාලේ තමයි දෙවි ගිහිල්ලා තියෙන්නේ. ඒ දෙවි ගියේ ආකුට්ටියටම තමයි මේ ගැඩොලෙන් දෙමහල් ගන්ධ කුටියක් හැදුවා. ඒ දෙමහල් ගන්ධ කුටිය පස්වෙනි සියවසේ ආපු යුන්සියන් මහාමුදුරුවොත් හත්වෙනි සියවසේ ආපු පායිහනාමු. ඒ හාමුදුරු දෙනමුන් දැකලා වාර්තාවේ තියෙනවා. එතකොට 12 වෙනි සියවසේ මොගල් කාර්ය විනාශ කළා. 1763 මේ විදියට සකස් කළා. මේ ගන්ධ කුටිය බුදුහාමුදුර වැඩි තමයි කිසాగොතිය බෙහෙත් ඉල්ලකට. බුදුහාමුදුරනේ මගේ පුතාට අසාධ්‍යයි බෙහෙතක් දෙන්න.
කිසాగෝතිය බෙහෙතක් හදලා දෙන්න තියෙනවා නොමලගේ එකකින් මං කළා අබ මිටක් දෙනවා. ඉතින් අර අපි ගිය නගරේ පුරාම විදගෙන ගියා. හැම ගෙදරකම අබ තිබුණා හැම ගෙදරකම කවුරු හරි මිය ගියේ. ඒකට ඇයට නොමල ගයක් හමුුනේ නැහැ. අද ඒකට හිතෙන්නේ මොකද? මේ නගරේ ඔක්කොම මිනිස්සු මිය ගිහිල්ලා නම් මගේ පුතත් මිය මගේ පුතා මිය ගියා නම් මමත් මිය යනවා. ඒ මරණය අවබෝධ කරගන්න අරහත් මාර්ග ඵලයටපත් වෙන පැවිදි වෙනවා. ඒකට අඟුලිමාල මහාන කලෙත් මේ ගන්ධ කුටිය. අඟුලිමාල දැන් ධර්මය සාක්ෂාත් කරගන්නට බුදුහාමුදුරන්ට අවනත වෙන මානසිකත්වයක් තියෙන වෙලාවක් බුදුහාමුදුරු දකින්න. ඕක තමයි බුදුහාමුදුරු උදෑසන මහා කරුණා සමාපත්තිය සම්බෝධනවා කියන්නේ. ඒකට ඒ සමාවැදෙන දකින්න. ඒ නිසා වනයේට වැඩියාම එක ඇඟිල්ලයි අඩු. අහිංසකගේ නැත්නම් අඟුලිමාලගේ මාළේ එකයි අඩු වෙන්නේ. බුදුහාමුදුරු දැක්ක ගමන් හිතනවා අද නම් මේ සාධුවරයාගේ උනත් කමන ඇඟිල්ල කපා ගන්න. ඇයි හේතුව? රාජකීය පෞලික තරුණේ කෑමක් නැහැ, නිින්දක් නැහැ, කැමැති වැඩේකුත් නෙමෙයි මේ කරන්නේ. ගුරු පූජාවක් නෙමෙයි. ඒකට එහෙනම් මේක නිම කරන්න ඕන. එහෙනම් අද මේ සාධුවරයාගේ උනත් කමන ඇඟිල්ල කපා ගන්න ඕන කියලා අඩුවත් තමාරගෙන බුදුහාරගේ පස්සේ නවතිනු කියනවා. එතකොට බුදුහාමුදුරුවෝ ටිතෝ අහං අඟුලිමාල සබ්බදා අඟුලිමාලේ මම සදාකල්ලි නැවතුණු කෙනෙක්. ඔබත් නවතින. ඒකට අඟුලිමාලට හිතෙනවා මේ බුදුහාමුදුරුවෝ හැබැයි යන ගමන් තමයි මේ කියන්නේ. ඒකට අඟුලිමාලගේ මේ සාධුවරේ යන ගමන් මේ සදාකල්ලි නැවතුණා කියන්නේ මේ නම් සසරින් මිදෙනවා. මම මේ සසර දුක් විඳිනවා. මමත් සසරින් මිදෙන්න ඕන. මේ සියල්ල හිතෙනවා. ඒතෙල්ලකට ඔහුගේ අතේ තිබුණු ඇඟිලි මාලෙත් කඩුවත් විසිවී යනවා. උසුරිපා අල්ලගෙන කියනවා වහන්සේගේ ශ්‍රාවකෙක් කරගන්න. එදා බුදුහා අඟුලිමාල මහාන කලේ මේ වන්දන. දැන් කොසල් රජු ආවන් කිව්වන කෝසල සංයුත්තේ තියෙනවා. අනාථ පිණ්ඩික ආවන් කිව්වන අනාථ පිණ්ඩික සංයුත්තේ. විශාඛාව ආවන් කිව්වන විශාඛා සංයුත්තේ තියෙනවා. එතකොට මේ මල්ලිකා දේවිය ආවම කිව්වම මල්ලිකා සංයුත්තේ. එතකොට ඊළඟට ඒ අය කොහොම ගියාම මධ්‍යම රාත්‍රියේන පිටසක් ඉන්න දෙවියෝ. ඔව්. දේවතා සංයුත්තේ තියෙන්නේ අන දෙවියන් ආවම අහපු ප්‍රශ්න ඒවට උත්තර තමයි. දවස් 7 දෙවියෙක් කියලා බුදුහාමගෙන් අහුවා මංගල කාරණා කියන්නේ මොනවද? බුදුහාමුදුරුවෝ 38ක් මංගල කාරණා එදා දේශනා කළා. තව දවසක් ඇවිල්ලා දෙවියෙක් කියලා අහුවා මේ පිරිහෙන කාරණා කියන්නේ. එදා බුදුහාමුදුරුවෝ පරාභව සූත්‍රය මහා ගැඹුරු ධර්මයක් නොයේ දෙවිවරු අහලා තියෙනවා. කවුද මේ දෙවිවරු කියන්නේ? බණ අහලා මනස දියුණු කරගත්ත අය දිවි ලෝකේ. ඒ අය ඉතින් බුදුහාමුදුරුවෝ හමු වෙන්න ඇවිල්ලා අර ප්‍රායෝගික වෙච්ච ඉගෙන ගත්ත දියුණු කරගෙන තියෙන මනසින් නොයේ ධර්ම කරුණු අහලා තියෙනවා. ඒක තමයි. ඉතින් ඔන්න ඒ ගන්ධ කුටිය. මේ තියෙන ලිඳ Ananda Kuti. Next to Ganda Kuti is the dwelling used by Venerable Ananda, who looked after the needs of the Buddha. Walking ground. Here is the Sakman Malava, on which the Buddha walked up and down for daily exercise. Kosamba Kuti. This is yet another dwelling place of the Buddha while staying at Sravasti. It is smaller than Ganda Kuti. Ananda Bodhi Tree. This Bodhi tree was planted by Venerable Ananda from a sapling of the Bodhi tree in Bodh Gaya on Buddha's instruction. Anathapindika made the request for an object or place for people to worship when Buddha was not there in Sravasti. බුදුරජාණන් වහන්සේ ජේතවනාරාම වැඩි ඉන්නේ වස්තාන මාස 3ක්. ඊපස්සේ ධර්මචාරිකාවදී ඈත දුර බැහැර ඉඳලා මේ දෙනා බුදුහාමුදුරු දකින්න සිවුරු පිළිගල ආදි තරම් එනවා. බුදුහාමුදුරු නැහැ. මේ ජනතාව ආනන්ද හාමුදුරුවා මේ අනාථපිණ්ඩිකතුමා ආනන්ද හාමුදුරුවා කිව්වා බුදුහාමුදුරු නැති විදිහේ ජනතාවට දැකලා වන්දන පසුවෙන් පූජනීයවක් කරන ආනන්ද හාමුදුරුවා ආරාධනා කළා. බුදුහාමුදුරු අනුසාරලා ආනන්දේ සතාවකයන් වහන්සේට බුද්ධත්වයට දෙවන ලැබුණු බුද්ධගයාවේ සීමා භූමියේ ඉන්දියානු පළ කරන ජේතවනාරාමයේ රෝපණය කරන සූදානම් කරා. ඉතින්
තථාගතයන් වහන්සේ සමාපත්තියෙන් වැඩි සිටියාම පාරිභෝගික විද්‍යාවේ දැකලා වන්දන ජනතාවට සතුටු වෙන්න පුළුවන්. ආනන්ද හාමුදුරුවෝ මුගලන් හාමුදුරුවන්ට කියලා බොහොම දෙයක් පිළිගත්තා. ඒක අනාථ පිටික සමාජයෙන් සුකුමාරන් පාස්කරේ කරකට වැඩි මහන්සිය. කුසල රජුරන්ගේ රාජෝත්සවයෙන් පිළිට වඩා. එදා රජතුමා ප්‍රධාන රාජකීය බුදුහාමුදුරුවෝ ප්‍රධාන මහරහතන් වහන්සේ. ලක්ෂගාණී ජනතාව සහභාගී. එදා ජනතාව කිව්වා කුසල රජුරන්ට හිටවන්න. රජුරෝ කියන මා හිටෙවොත් විරුද්ධ රජෙක් ඇවිදලා පොසොන් රාජධානිය අල්ලගත්තොත් ඉදාට බෝධි විනාශ කරනවා. ඒ නිසා මානවීය සුසුමේ අනාථ පිටික. එදා අනාථ බෝධිනාථේ රෝපණය වෙනවා. බුදුහාමුදුරේ කාත්‍යයක් සමාපත්තියෙන් පිළිසිත ආනන්දහන් දේශනා කළ ආනන්දේ සතාවතන් වහන්සේ කියන දෙකවද සතු වෙන්නට මේ බෝධීන් වහන්සේ සුසු කියනවා. එදා සිට මෙදා දක්වා කෝටි සංඛ්‍යාත